හංවැල්ලට යන මෙච්චර තෙල් මොකටද යකෝ? මේ දන්නේ නැත පොඩ්ඩක් වෙන වැඩ කරන්න දෙක තෙල් බොන්න දෙයක් නේ. තෙල් දීලා ඉන්නේ. හොඳයි ලස්සනයි. අවුල නැහැ. නෑ උලම්ම නෑ. අපි යනවා යාලේ යනවා කැම්පින් කරන්න යනවා. යාල කොහේ? යාලේ නැත්තර යනවා යාලේ කැරේ නැත්තර. යාල බ්ලොක් එකටද ඒකටද? මම දන්නේ කොහමරි බ්ලොක් එකකින් දෙකකින් ඒකට යනවා. අපි දැන් ඉන්නේ යාල කැලේ මැද්දට ඇවිල්ලා. එතනින් යාට පස්සේ සුපිරි ඇඩ්වෙන්චර් සීන් ටිකක් තියෙනවා එතනින් යාට. අප්පරිලා. අපි ගියා එතෙක් මෙතෙක් නොදුටු අත්දැකීමක් මේක ගඟහරහා වාහනයකින් යෑම බෝට්ටුවකින් අපි ගිහිල්ලා තියන්නේ. දැන් අපි ගඟහරහා වාහනේ අද ජිප් එකකින් ගියාද තමයි. කාලෙකින් ගත්ත ලස්සන අත්දැකීමක්. නැත්තම කිව්වත් අපි හිතුවනට වතුර ගොඩක් අඩුයි මේ වෙලේ. අපි මාර එකකට බලාපොරොත්තු වෙන් ආවේ. දැන් මාර එක නෙමෙයි පොඩි හොඳ අතල්ලක් තියෙනවා අපිට ඇත්තටම. ඔයාලා මොකද්ද හිතන්නේ මේ ගමන ගැන මොකද්ද මොන වගේ අදහස් තුනක් තේරම ගඟ ක්‍රොස් කරා මම පයින් ගඟ ක්‍රොස් කරන් ආවා. මේගොල්ලෝ සේරම වාහන වල ගඟ ක්‍රොස් කරා. මම කැමරා කරන ගමන් පයින් ක්‍රොස් කරා. වාහනේ තත්ත්වය බලා ගන්න බැරුව දෙන්නේ. වලවල් වලට ආසද කියලා වාසය කිව්වා. අපෙන් ආව ඕගලන්ට ඕන මඩ බේරන්නද මඩේ යන්නද ඕන කිව්වා.
නිවන විට මා සමගින් ඉඟි කර අදිමදි කරමි අනිවෙමු සොඳුරේ අපි සැනසෙල්ලේ ඊළ බින්දු කැල ආම රසතෙන ආදරෙන් සනසා නෑ මේකෙන් හිතවත් කමට ඉල්ලපු ඉඳ දුන්නා මේක ඔක්කොම බිව්ව මාරිය නෙමෙයි සුද්දානේ බා හිතවත් කම නැති වෙන වැඩ නෙමෙයි සුද්දා හරි අපි මේ මෙතන පොඩි නෙමෙයි හොඳ ෆන් එකක් දාලා ඉවරලා ඊට පස්සේ දවල්ට කෑවා අනේක වීඩියෝ වෙන්න බැරුනේ කාලේ ඉවරලා ඊට පස්සේ දැන් අපි යනවා කැම්පින් කරන්න අපි කැම්පින් කරන්නේ යාල බ්ලොක් 2 වල දැන් අපි ඉන්නේ යාල බ්ලොක් 2 එකේම තමයි මෙතනින් තව යන්න ඕනේ අපි කිලෝමීටර් 2ක් විතරනේ 3ක් විතර කිලෝමීටර් 3ක් විතර යන්න ඕනේ කිලෝමීටර් 3ක් විතර ගිහලා තමයි කැම්පින් කරන්නේ වැඩි යන්න ඕනේ අපි කමන්නේ මෙයා ඊට වඩා යනවා අපි කිලෝමීටර් 3කින් විතර නවතිනවා නවතිලා අපි කැම්ප් කරනවා කැම්ප් කරන වීඩියෝ ටික ඉස්සරහට පෙන්නන්න A few moments later. ඔය මේක වයිබරේද ඈ බයි වටර ගන්න බෑකෝ ඈ මේ දාලා තියෙන්නේ ඔව් මඩ සෝදාගත් කාලේ ගොවියාද රජවීමට අපි දැන් රජවීමට සුදුසුයි අතරක් ගන්න ඔව් මම ඇතර යනවා අඩු කිසිම නැද්ද අරුණ අල්ලන්න බොයි දාලා තියෙන්නේ අදහසක් දක්වන්න වාගේ අදහස මට මං ආයේ මඩ කන්න මොනවා මට ඕනේ හරි ආනේ ගන්න දෙයක් නැහැ ලස්සනද නන්නේ කොහමද නන්න ඉන්නවා අම්මා නන්නේගේ කළු පාටේලා වාහනේ ඉතින් අපි ආවේ මඩ කන්නනේ මේ මඩත් එක්ක ඉන්නවා මේ වේලනේ අපි මඩත් එක්ක ඇවිල්ලා හරිද අපි මේ නිකන් යන්න ආවේ නෑ මේ ගමට හරිද මේක ඇවිල්ලා පැලයක් හිටුවා හරිද අපි තියෙන මේ මිනිස්සුකමට අපි මේ පැලයක් මේ ලංකාවේ තියෙන මේ අපිට හුස්ම ගන්න නැහැ තියෙන්නේ ඒක හිටවන්නේ මේ පැල ගැන මචං මේ ලංකාවේ තියෙන ගහනවා ගස් කපනවා ඇත්තටම වැරදි හරිද දැන් මේ පැල කපලා ඔඩු මේ මොකෙද්ද මේ ගිහලා තියෙන්නේ මේ කතාව වෙනස් වෙන්නේ ඒ මේ කවුද ඒ ගිහලා තියෙන කවුද ගන්නව තුනක් තියෙන එකේ මොඩරුන් එක යොකුම් මකරු මේ මොකද ගිහලා තියෙන්නේ මේනේ මොන්ඩු තමයි මේ මී කොටේ නෑ ඔය ඊතල රජේ මාළු යකෝ රජේ ඊතල ඇඳලා තියෙන මේ පැත්තට ට්‍රිප් ඵලයක් කියලා අපි අර ඊට මුනේ යා අපි උදැල්ලා උදැල්ලකෝ උදැල්ල ගත්තද උදැල්ල
අපි දර එකතු කරනවා. කොහෙටද මේ දර දාන්න යන්නේ? දර දාන්නේ නන්නේවද ගිනි තියන්න යන්නේ. නන්නේව ගිනි තියන්න දර එකතු කරනවා අපි දැන්. මේක අරගෙන ෆුඩ් ට්‍රක් එකට දාලා අදරයට අපි යන්නේ නන්නේව ගිනි තියන්න. අද රෑ අයිඩෙන්ටි වං ගුල්ල යනවා. එන මේකත් දාගමු. මේ වැඩේ අතුරට දාන්න ඕනේ නැහැ. කොටේ අයිඩෙන්ටි ගුව පස්සේ ගුල්ල ටික. අපි කැම්ප් කර තැනට ඇවිල්ලා ඉන්නේ. කොහෙද පොට් එක? අපි නුග්ගස් 7. නුග සෙවන. බ්ලොක් 2 නුග්ගස්. යාල බ්ලොක් 2 වල නුග සෙවනේ තමයි අපි ඉන්නේ. අතර තමයි අපි කැම්ප් කරන්නේ අර අද. ඉරුක ඉන්නව නාන්න බලන්න. ඔය මොකද්ද කියන්නේ? මේ අපේ මේ ගංගාව සම්බන්ධ විශේෂඥ කළුවා එන්න අපි කතා කළු බෝයි ඉන්නවා. කොහොමද අද පාරිසරික තත්ත්වය වගේ විශ්ලේෂණය? පීනොත් මූණ වදින සයිස් එකක් තියෙන වැලිගොඩේ. දෙපාන්දර මාළුන්ට කන්න දාන්න සෙට් වුණා. අපි ඉන්න පල්ලෙහා මැණික් ගඟේ මාළු ඉන්නවා හොගා. Good morning. good morning. මොකද තාත්තේ? අත්තේදී හොඳයි ඉතින් ගඟෙන් නාන්න දැන් ගඟෙන් දාන්න. බීය වෙන කොයි මූදෙන්ද නැහැ. කොල්ල උදේ කෑම හදනවා. පපඩම් බදිනවා. පපඩුත් තියනවා. අපඩම් පවා දෙනවා. අපඩම් දෙනවා හාල්මැස්ස දෙනවා. උදේ වෙනුවෙක් කිය. උදේ වෙනුවෙකට තමයි අපි ඩබල්ටත් කන්න ඉන්නේ. ඒක දෙකම එක වෙනවා. අපඩම් හාල්මැස්ස පරිප්පු. අපඩම් සෝයා මීල්. බෙස්ම ආහාර ටික දෙන්නේ. ලංකාවේ මිනිස්සුන්ට හොඳම ආහාර. මේ දින පපඩම් ටික ගන්න. මෙතන තියෙන ලූණු, මෙතන තියෙන තක්කාලි, කොච්චි මිරිස්, මෙතන තියෙනවා සුදු ලූණු. ඔක්කොම මික්ස් කරලා තියෙන එකට. ඉතින් තියෙනවා සෝයා මීට්. මේ ඉන්න නන්නේ. ඒවනම් බිවනම් අස්කල් යන්න ඕනේ. අනිවාර්යයෙන්. සියලු දේ අරන් යන්න ඕනේ. මට නාගෙන ආවා වගේ නෙමෙයි දැන් මේවා සුද්ධ කරන්න ඕනේ නැත්තම් පේන්නේ නැහැ වටේ පිට යන්න අපිට. අනිවාර්යයෙන්. කන්නඩියක පේන්නේ නැහැ. කන්නඩියක පේන්නේ නැත්තම්. හරි එහෙනම් අපි මෙතනින් යාල් බ්ලොග් එක ඉවර කරනවා. එහෙනම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම channel එකේ තියෙන videos වල like කරන්න, videos එක share කරන්න. ඒ වගේම Facebook page එක like කරන්න, Instagram like කරන්න, follow කරන්න, comment කරන්න අමතක කරන්න එපා. කට්ටියත් එක්ක අපි ගෙදර යනවා මං ඉන්නේ. එහෙනම් අපි යනවා. ඒ වගේම තවත් vlog එකකින් ඉක්මනට හම්බෙමු. එහෙනම් කොල්ලෝ අපි ගියා.